2023 ජනවාරි මාස 9 වන දින උදෑසන මුරලි බාබ් දාදා මදුබන් මුරලි සාරය සුමිහිරි දරුවනි ඔබ දැන් ජීව මරණයට ලක්ව සිටිනා නිසා සෑම දෙයක්ම අමතක කර දැමිය යුතුයි බාබාවම පමණක් සිහි කරමින් බාබා කියා දෙන දෙයටම පමණක් ඇහුම්කන් දෙන්න මම ඉන්නේ ඔබ සමගම පමණයි ප්‍රශ්නය දරුවන් වන ඔබගේ ගැලවීම සඳහා ගැලවීම ලබා දෙන්නා වශයෙන් බාබා ඔබට කියා දෙන ඉගැන්වීම් මොනවාද පිළිතුර බාබා කියනවා දරුවනි මුක්තිය ලබා ගැනීම සඳහා අශාරීරික වී පියාවත් චක්‍රයත් සිහි කරන්න මෙම යෝගාව මගින් ඔබ සදා නිරෝගී හා රෝගවලින් බේරුණු කෙනෙක් බවට පත්වනු ඇත එමෙන්න තමා විසින් කරන ලද ක්‍රියා පිළිබඳ කිසිම පසුතැවිල්ලක්ද ඔබට ඇති නොවනු ඇත දෙවෙනි ප්‍රශ්නය සත්‍යයේ සතුට නම් වූ වාසනාව නොලබන අයගේ ලක්ෂණ මොනවාද පිළිතුර ඥාණයට ඇහුම්කන් දෙන මොහොත පැමිණේ විට තමන්ට වෙලාව නැහැ කියා ඔවුන් කියනවා එවන් අය කවදාවත් බ්‍රාහ්මීන් කුලයේ සාමාජිකයින් බවට පත්වන්නේ නැහැ දෙවියන් කුමන හෝ ස්වරූපයකින් පැමිණී වී යන්නත් ඔවුන් කිසිම විටක දැනගන්නේ නැහැ ගීතය හදවතේ ආශාව ඔබටම තන්නයි ඕම් ශාන්ති පියාදෙන් මෙහි ඉඳගෙන තම භක්තිවන්තයින්ට සියල්ල පැහැදිලි කර කියාදේ භක්තිවන්තයින් යනු සත්‍ය පියාගේ දරුවන්ය සියලු දෙනාම භක්තිවන්තයින්ය එහෙත් එක පරම පියාවේ එම නිසා දරුවන් මෙම එක උපතේදී ඔහුගේ ආශ්‍රයේ සිටින්නට කැමති දේවතාවන් සමග උපත් ගණනාවක් ගත කළා උපත් ගණනාවක් යක්ෂයන් සමගත් ගත කළා දෙවියන්ට අයිති වී එක උපතක්වත් ඔහු සමග ගත කරන්නත් ඔහුගේ අත්දැකීම ලබා ගන්නත් භක්තිවන්තයින් තුල ආශාවක් තිබෙනවා දැන් ඔබ අයිති දෙවියන්ටයි ඔබ ජීව මරණයක් ලබා ඇත මෙම අවසන් හා ඉතාමත් අගනා ජීවිතයේදී ඔබ උත්තරීතර පියා උත්තරීතර ජීවාත්මය සමග වාසය කරනවා ගීතයක් තිබෙනවා මම කෑම කන්නේ ඔබ සමගයි මම ඉඳගන්නේ ඔබ සමගයි මම අහන්නේ ඔබ කියන දේ පමණයි ජීවත්ව සිටිනා ගමන්ම මියගිය අයට තමන්ගේ ජීවිත ඔහුගේ ආශ්‍රයේ තබාගත හැකි සෑම උපතකටම වඩා උසස්ම වූ එකම එක උපතමයයි බාබා ඉන්නේ එක් වතාවක් පමණයි ඔහුට නැවත වතාවක් ඒමට හැකිවන එකක් නැහැ දරුවන්ගේ සෑම ආශාවක්ම ඉටු කරවීම සඳහා ඔහු පැමිණෙන්නේ එකම එක වතාවයි භක්ති මාර්ගයේදී මිනිස්සු නොයෙකුත් දේවල් ඉල්ලනවා
කල්ප භාගයක් පුරාවටම ඔවුන් සංന്യാසීන්ගෙන් පූජකවරුන්ගෙන් දේවතාවරුන්ගෙන් නොයෙකුත් දේවල් ඉල්ලමින් හිඟා කෑවා. උපතක් උපතක් පාසාම මන්ත්‍ර කීම් පූජා කිරීම හා නොයෙකුත් පින් ක්‍රියා කරමින් පැමිණියා. ආගමික ග්‍රන්ථ රාශිය ඔවුන් කියවමින් සිටියා. ග්‍රන්ථ සංග්‍රහ රාශියක් නිර්මාණය කරනවා. එවන් දේ කිරීමෙන් දෙවියන් සොයාගත හැකි කියා ඔවුන් විශ්වාස කළා. කොහොම නමුත් දැන් පරම පියාම් පැමිණ සියල්ල පැහැදිලි කර කියා දෙනවා. උපතක් උපතක් පාසා ඔබ විසින් ඉගෙන ගනිමින් තිබුණු දේ හා ඔබ කියවන ලද ග්‍රන්ථවලින් ඔබට මාළඟට පැමිණිය නොහැකි. ග්‍රන්ථ රාශියක් තිබෙනවා. ක්‍රිස්තියානුවනුත් මෙවන් දේ බොහෝ සෙයින් හදාරනවා. ඔවුන් නිතර නිතරම කුමන හෝ දෙයක් නොයෙකුත් භාෂාවලින් ලියන අතර මිනිසුන් ඒවා දිගටම හදාරනවා. දැන් බාබා කියන්නේ ඔබ ඉගෙනගත් සෑම දෙයක්ම අමතක කර දමන්න. ඒ සෑම දෙයක්ම අමතක කර දමන්න. එනම් ඒවා බුද්ධියෙන් මරා දමන්න. පොත් රාශියක් කියවා තිබෙනවා. ඒ පොත්වල අහවල් අහවල් කෙනා දෙවියන්, අහවල් අහවල් කෙනා අවතාරයක් කියා සඳහන් කර තිබෙනවා. බාබා දැන් කියන්නේ මා පැමිණී විට මාගේ අයබවට පත්වන්නන්ට මම පෞද්ගලිකවම කියන්නේ ඒ සෑම දෙයක්ම අමතක කර දමන්න කියලයි. මම දැන් කියන්නේ ඔබගේවත් මුළු ලෝකේම වෙන කාගේවත් බුද්ධියක නොතිබුණු දේවලුයි. බාබා දැන් කියා දෙන දේවල් කිසිම ග්‍රන්ථයක නොමැති බව දරුවන් වන ඔබට දැන් තේරෙනවා. බාබා ඉතාමත් ගැඹුරු හා විනෝදජනක දේවල් පැහැදිලි කර කියා දෙනවා. ඔහු නිර්මාණකරු හා නිර්මාණය ගැනත් නාටකයේ මුලමැද හා අග ගැනත් වූ කරුණු පැහැදිලි කර කියා දෙනවා. ඉතින් බාබා කියනවා මහලොකු දේවල් ඔබට මතක් කරන්න බැරි නම් ඉතාම සරලව මේ කරුණු දෙක පමණක් සිහි කරන්න. මන් මනාබව හා මධ්‍ය ජීබව. මෙම වචන එන්නේ භක්ති මාර්ගයේ ගීතාවෙනුයි. නමුත් බාබා ඒවායේ අර්ථය ඉතාමත් පැහැදිලිව තේරුම් කර කියා දෙනවා. පියා ඉතාමත් පහසු රාජයෝගාවක් කියා දෙනවා. ඔහු කියනවා ඔබගේ පියාවන මා සිහි කරන්න. භක්ති මාර්ගයේදී ඔබ මාව සිහි කළා. සෑම කෙනෙක්ම දුකක් දැනෙන මොහොතකදී දෙවියන්ව සිහි කරනවා කියා මිනිස්සු කියනවා. නමුත් ඔවුන් තවමත් කිසිම දෙයක් තේරුම් ගන්නේ නැහැ. සැබවින්ම සතුටින් පිරි ලෝකයේ ඇත්තේ සත්‍යයේදී හා ත්‍රිදි යුගයේදී. ඉතින් ඇයි ඔවුන් එහිදී ඔහුව සිහි කළ යුත්තේ? මෙම මායාගේ දේශය තුළ
දැන් ඇත්තේ දුකම පමණක් නිසා ඔබ පරම පියාව සිහි කරනවා සත්‍යගේ සතුටත් සිහි කරනවා සතුටින් පිරි ලෝකයේ සිටිය උන්ම තමයි මෙම සංගම යුගයේදී පියාගෙන් රාජයෝගාවහ ඥාණය ඉගෙන ගන්නේ බලන්න දරුවන් අතරින් බොහෝ දෙනෙක් නූගත් අය ඒක එක අතකින් හොඳ දෙයක් මන්ද ඔවුන්ගේ බුද්ධිය වෙන කිසිම දෙයකට ගමන් කර නැහැ මෙහිදී ඔබ නිහඬව සිටිය යුතුයි किसीम दियावत अवश्य नाम सरल पियावम सिहि कर्मी सिटीन उबगे पाप दुर्वी अन्वत पशुव मम उबव मा समग आ पशु गिनयामी मिम देवरीन एतेम एवा ගීතාවේ සඳහන් වී තිබෙනවා පෞරාණික භාරතයට ඇත්තේ එකම එක ග්‍රන්ථයක් පමණයි අලුත් භාරතයක් වශයෙන් තිබුණු මෙම භාරතයේම දැන් පැරණි භාරතයක් බවට පත් වෙලා ඇත්තේ එකම එක ග්‍රන්ථයකි ක්‍රිස්තියානි ධර්මය ඇරමුණු දා පටන් එකම එක බයිබලයක් තිබුණාසේ අවසානයේ දක්වාමත් ඔවුන් තමාලඟ තබාගෙන සිටින්නේ එම එකම එක ග්‍රන්ථයම පමණයි ක්‍රිස්තුස් වහන්සේවත් බොහෝ සෙයින් ප්‍රශංසාවට ලක් වෙනවා ඔහු සාමය ස්ථාපනය කළා කියා මිනිස්සු කියනවා ඔහු පැමිණ කළේ ක්‍රිස්තියානි ධර්මය ස්ථාපනය කිරීමයි කොහොම නමුත් සාමය ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ මිනිස්සුන්ට තමන්ගේම ගුණ වර්ණනාව අමතක වී තිබෙනා නිසා තමා ඉදිරියට පැමිණෙන ඕනෑම කෙනෙකුගේ ගුණ ගායනා කරන්න ඔවුන් පටන් ගන්නවා බෞද්ධයින් හා ක්‍රිස්තියානුවන් තමන්ගේ ආගම අතහැර දමා තවත් ආගමක් අගය කරන්නේ නැහැ භාරතයේ මිනිසුන්ට තමන්ගේම කියන ධර්මයක් නැහැ මෙයත් නාටකයේම තීරණය වූ දෙයකි මිනිස්සු සම්පූර්ණයෙන්ම අදේවවාදීන් බවට පත්වුණු විට පමණයි බාබා පැමිණෙන්නේ බාබා පැහැදිලි කර කියා දෙනවා ඔහු දරුවනි පාසල්වල භාවිතා කරන පොත්පත්වල අවම වශයෙන් අරමුණක් ඉලක්කයක් තිබෙනවා ඒවා නිසා රැකියාවක් සොයාගෙන කිසියම් තත්ත්වයක් ලබාගත හැකි නිසා ඒවායේ කිසියම් ප්‍රයෝජනයක් තිබෙනවා කොහොම නමුත් ග්‍රන්ථාදී හැදෑරීම හඳුන්වන්නේ අන්ධ විශ්වාසය යනුවෙනි ඉගෙනීමක් කවදාවත් අන්ධ විශ්වාසයක් කියා කියන්නේ බෑ ඔවුන් අන්ධ විශ්වාසයකින් ඉගෙන ගැනීමක් එතනදී කෙරෙන්නේ නැහැ එලෙස ඉගෙන ගැනීමෙන් ඔබට නීතිඥයෙක් හෝ ඉංජිනේරුවෙක් වෙන්න පුළුවන් ඉතින් එසේනම් එය අන්ධ විශ්වාසයක් මන්නේ කෙසේද මෙය ඉගෙන ගැනීම සඳහා තිබෙන ස්ථානයක්
එනම් පාඨශාලාවක් සත්සන් එකක් නොවේ. සත්‍ය ලෝක විශ්වවිද්‍යාලය කියා සඳහන් වී තිබෙනවා. එම නිසා මෙය පරමාත්ම දෙවියන්ගේ ශ්‍රේෂ්ඨ වූ විශ්වවිද්‍යාලය බව ඔබ අවබෝධ කරගත යුතුයි. එය ඇත්තේ මුළු විශ්වයටමයි. මෙම පණිවිඩය සෑම කෙනෙක්ටම දෙන්න. ශරීරය හා ශාරීරික සෑම ආගමක්ම අමතක කර දමන්න. සුර ධර්මයේ ස්ථාවර වී පියාම සිහි කරන්න. එවිට අවසන් සිතිවිලි ඔබව ඔබගේ අරමුණ කරා ගෙන යනුමට. ඔබ කෙතරම් දුරට යෝගාවේ සිටියාද කියා දැක්වෙන වාර්තාවක් ලියන්න. සෑම කෙනෙක්ම තමන්ගේ වාර්තාවක් නිතිපතා ලියන්නේ නැහැ. ඔවුන් වෙහෙසට පත් වෙනවා. ඇත්තෙන්ම ඔබ විසින් කළ යුතු දේ නම් සෑම දිනකම ඔබගේ මුහුණ දෙස කැඩපතින් බලන්න. එවිට තමන් ලක්ෂ්මී හෝ සීතාව විවාහ කර ගැනීමට සුදුසුද නැතිනම් පුරවැසියෙක් වේවිද යන්න දැනගත හැකි වේවි. ඔබට වාර්තාවක් තබා ගන්න කියන්නේ වේගය වැඩි කර ගන්නයි. බලන්න තමන් කොපමණ දුරට ශිව බාබාව සිහි කළාද කියා. මුළු දවසේම ක්‍රියාකාරකම් ඔබ ඉදිරියට පැමිණිය යුතුයි. කුඩා කල සිටම තම ජීවිතය තමාට සිහි කළ හැකි වෙනවා නම් එක දවසක කළ දේවල් මතක් කරගන්න බැරිද? බලන්න කොයිතරම් කාලයක් බාබාවත් චක්‍රයත් ඔබ සිහි කළාද? මෙය පුහුණු කිරීමෙන් ඔබට ඉතාමත් ඉක්මනින් තරඟ වැදි රුද්‍රාගේ මාලයේ කොටසක් බවට පත්විය හැකි වෙනවා. මෙය යෝගා වන්දනාවයි. කිසිම කෙනෙක් මේ ගැන දන්නේ නැතිනම් තවත් කෙනෙක් මෙය ඔබට කියා දෙන්නේ කෙසේද? තමන් දැන් බාබා ළඟට යා යුතුයි කියා ඔබට තේරෙනවා. බාබාගේ උරුමය වන්නේ රාජ්‍යයයි. මෙන්න මේ නිසා තමයි රාජයෝගා යන නම දී තිබෙන්නේ. ඔබ සෑම කෙනෙක්ම රාජ ඍෂීන්ය. අනිත් අය හතායෝගීන්ය. ඔවුන් පාරිශුද්ධව සිටිනවා. රජ කෙනෙක් රැජිනක් හා පුරවැසියන් යන සෑම කෙනෙක්ම රාජ්‍යයකට අවශ්‍යයි. සන්න්‍යාසීන් අතර රජවරුන් හා රැජිනියන් නැහැ. ඔවුන්ට ඇත්තේ සීමිත වූ නිරාශාවක් වන අතර ඔබට ඇත්තේ අසීමිත නිරාශාවකි. ඔවුන් තමන්ගේ ගෙවල් දොරවල් අතහැර පැමිණියත් ඔවුන් ජීවත් විය යුත්තේ මෙම පාපකාරී ලෝකයේමයි. ඔබට නම් මෙම ලෝකයට පසුව සත්යුගය තිබෙනවා. දිව්‍යමය ගෙවත්ත ගැන සිහි කරන්න. මෙම කරුණු ඔබගේ සිහියේ තබාගෙන සිටිය හැකි වන්නේ දරුවන් වන ඔබට පමණයි. වාර්තාවක් ලියා ගන්නවත් බැරි අය ගණනාවක් සිටිනවා. ටික දුරක් යන විට ඔවුන් විහිසටපත් වෙනවා. බාබා කියනවා, දරුවනි, හුදෙක් සිහි කිරීමකින් පමණක්
තම සම්පූර්ණ උරුමය ලබාගත හැකි ඉතාමත් ආදරණීය වූ බාබාව තමන් කොපමණ දුරට සිහි කළාද කියා සටහන් ලියා තබා ගන්න. රාජ්‍යයක උරුමය ලබා ගැනීමට ඔබට අවශ්‍ය නම් ඔබ පුරවැසියන් නිර්මාණය කරගෙන සිටිය යුතුයි. බාබා සත්‍යුගේ නිර්මාණකරුවෙද්දී ඇයි ඔබ ඔහුගෙන් ඔබගේ උරුමය දිනා නොගන්නේ? සත්‍යුගේ උරුමය ලබා ගන්නා පිරිස විශාලයි. අන් අය ලබන්නේ සාමය පමණයි. බාබා සෑම කෙනෙක්ටම කියන්නේ, දරුවනි, ශරීරයත් ශරීරය හා සම්බන්ධ වුණු අනිකුත් ඥාති සම්බන්ධතාත් අමතක කර දමන්න. ඔබ අශාරීරිකව පැමිණ උපත් 84ක් ගමන් කරාවා. දැන් නැමතත් වතාවක් අශාරීරික වන්න. ක්‍රිස්තියානි ආගමේ අයටත් තමන් පහළට ආවේ ක්‍රිස්තුස් වහන්සේ පැමිණී පසුවයි කියා කිව හැකියි. ඔබ පැමිණී අශාරීරිකවයි. පසුව ශරීරයක්ගෙන තම තමන්ගේ චරිත පුත රඟපාන්න පටන් ගන්නවා. දැන් කලියුගේ අවසානය පැමිණ ඇත. ඔබගේ චරිතයත් දැන් අවසන් වෙමින් පවතී. දැන් පියාව සිහි කරන්න. මුක්ති දේශයට අයත් අය ඉතාමත් සතුටට පත් වේවි. ඔවුන් ආශා කරන්නේ මුක්තියට පමණයි. ජීවන මුක්තිය ලබා ගැනීමෙන් අනතුරුව ඔවුන්ට තවත් දුක් විඳින්න සිදු වෙනවා. එම නිසා මුක්තිය පමණක් එයට වඩා හොඳයි කියා ඔවුන් සිතනවා. එහි විශාල සතුටක් ඇති බව ඔවුන්ට අවබෝධ වන්නේ නැහැ. ජීවාත්ම වන අප උත්තරීතර ජීවාත්මයන් සමග ජීවාත්ම ලෝකේ වාසය කරනවා. කොහොම නමුත් ඔවුන් දැන් ජීවාත්ම ලෝකය අමතක කර දමලා ඔවුන් කියන්නේ පරමාත්ම පියා පැමිණී විට ඌ තමාගේ සෑම දූතයෙක්මයි. ඇත්තෙන්ම කියනවා නම් කිසිම කෙනෙක්ව යවා නැහැ. මේ සෑම දෙයක්ම නාටකයට අයිති. අපි මුළු නාටකයම දැන ගැනීමට පැමිණ සිටිමු. දරුවන් වන ඔබ බාබාවත් චක්‍රයත් සිහියේ තබාගෙන සිටියහොත් ඔබ අනිවාර්යෙන්ම ගෝලයේ පාලකවරුන් බවට පත්වනු ඇත. මෙහි අති විශාල දුකක් ඇති බව මිනිස්සු සිතනවා. මුක්තිය හා ජීවන මුක්තිය යන වචන දෙක භාවිතා කර තිබෙනවා. නමුත් කිසිම කෙනෙක් එහි අර්ථය දන්නේ නැහැ. සෑම කෙනෙකුටම ගැලවීම ලබා දෙන්නා වන්නේ ඒකායන පියා පමණක් බව ඔබ අවබෝධ කරගෙන සිටිනවා. අන් සෑම කෙනෙක්ම අපිරිසිදුයි. මුළු ලෝකෙම අපිරිසිදුයි. ඇතැම් අය මේවා ඇසෙනා විට ප්‍රතිචාර පවා දක්වනවා. බාබා කියනවා මෙම ශරීරය අමතක කර දමන්න. මම ඔබව යැව්වේ අශාරීරිකවයි. දැන් ඔබ අශාරීරික වී මා සමග නැවත නිවස වෙත යයි. ඥානය හෝ ඉගෙනීම යනුවෙන් හඳුන්වන්නේ මෙයයි.
පෙළවීමක් ලැබෙන්නේ මෙමගින් පමණයි. යෝගා බලයෙන් ඔබ සදා නිරෝගී වෙනවා. සත්‍යයේදී ඔබ ඉතාම සතුටින් සිටින අතර එහි කිසිම දෙයක අඩුවක් දැනෙන්නේ නැහැ. දුකක් ඇති කරවීමේ කිසිම පාපයක් එහි නැහැ. බැඳීම ජයගත් රජ කෙනෙක් ගැන වූ කතාන්තරයක් මිනිස්සු කියනවා. බාබා කියනවා, ඔබ කරන කිසිම දෙයක් සම්බන්ධයෙන් පසුතැවෙන් ඇති නොවන එවන් ක්‍රියා මම ඔබට උගන්වනවා. එහි සීතල කාල ගුණයක් නොපවතිනු ඇත. දැන් පංචමහා භූතයන් පවා තමෝ ප්‍රදාන්. එක වේලාවකට ඉතාමත් උෂ්ණමන අතර තවත් වේලාවකට අධික සීතලයි. එහෙනම් එවන් කිසිම ව්‍යසනයක් සිදුවන්නේ නැහැ. සෑම විටම ඇත්තේ වසන්තයයි. ස්වභාව ධර්මය සතෝ ප්‍රදාන. දැන් ස්වභාව ධර්මය තමෝ ප්‍රදානය. ඉතින් හොඳ මිනිස්සු සිටිය හැක්කේ කෙසේද? භාරතයේ සිටින මහා උසස් පණ්ඩිතයන් සන්‍යාසීන් පස්සේ ගමන් කරනවා. කොහොම නමුත් දරුවන් වන ඔබ ඔහුන් ළඟට ගිය විට ඔහුන් කියන්නේ ඔහුන්ට වෙලාවක් නැහැ කියලයි. මින් ඔබ අවබෝධ කරගන්නේ සත්‍යයේ සතුට විඳීමට තරම් ඔහුන්ට වාසනාවක් නොමැති බවයි. එවන් අය බ්‍රාහ්මීන් කුලයේ සාමාජිකයන් බවට පත්වන්නේ නැහැ. දෙවියන් මෙහි පැමිණෙන්නේ කෙසේද? කවදාද කියාවත් ඔහුන් දන්නේ නැහැ. ශිව ජයන්තිය සැමරුවා වුවත් ඔහුන් ඔහු දෙවියන් කියා සලකන්නේ නැහැ. ඔහු උත්තරීතර පියා උත්තරීතර ජීවාත්මය කියා සැලකුවා නම් ශිව ජයන්තිය පොදු නිමාඩුවක් වශයෙන් ඔහුන් සලකාවේ. බාබා කියනවා, මාගේ උපත සිදුවන්නේ භාරතයේ පමණයි. දේවාලත් ඇත්තේ මෙහි. අනිවාර්යෙන්ම ඔහු කාගේ හෝ ශරීරයකට ඇතුළු වී ඇත. දක්ෂා ප්‍රජාපති යාගයක් පවත්වන ආකාරය පෙන්වා තිබෙනවා. දෙවියන් ඔහුට ඇතුළු වෙලාද? ඔහුන් මෙය කියන්නේ නැහැ. ක්‍රිෂ්ණා ඉන්නේ සත්‍යයේ. බාබාම කියන්නේ, බ්‍රහ්මාගේ මාර්ගයෙන් මම බ්‍රහ්මාගේ කටින් උපදින දරු පරම්පරාව නිර්මාණය කරගත යුතුයි. මෙය අන්නයට පැහැදිලි කර කියා දිය හැකි. බාබා ඉතාමත් සරලව ඔබට පැහැදිලි කර දෙනවා. මා පමණක් සිහි කරන්න. කොහොම නමුත් මායා ඉතාමත් බලවත්. ඇය ඔබට එක සිහියක ඉන්න ඉඩ දෙන්නේම නැහැ. කල්ප භාගයක් පුරාම ඇය ඔබගේ සතුරෙක් වශයෙන් සිටියා. ඔබ මෙම සතුරාව ජයගත යුතුයි. භක්ති මාර්ගයේදී මිනිස්සු සීතල වතුරේ නානවා. එහි මෙහි හැමතැනම රස්ති ආදු ගසනවා. මහත් වේදනා විඳිනවා. මේ ඔබ ඉගෙන ගන්නා පාඨශාලාවයි. මෙහි කිසිම රස්ති ආදුවක් නැහැ. මනුෂ්‍ය ජීවීන් එවන් අන්ධ විශ්වාසයක පැටලිලා
ඔවුන් නොයෙකුත් ගුරුන් වැනි අය ළඟටත් යනවා. නමුත් කිසිම මිනිසෙක්ට බැහැ තවත් කෙනෙක්ට මුක්තිය ලබා දෙන්න. තවත් මිනිසෙක්ව තමාගේ ගුරු බවට පත් කර ගන්නවා යනු අන්ධ විශ්වාසයයි. මේ දිනවල කුඩා දරුවන් පවා ගුරුන් අනුගමනය කරනවා. නැතිනම් සාමාන්‍ය සිරිතට අනුව ගුරු කෙනෙක් ළඟට යන්නේ විශ්‍රාමික අවධියේදී. අච්චා සුමිහෙරි ආදරණීය බොහෝ කලක් නැති වී සිට දැන් හමු වන දරුවන්ට ඔබගේ මව පියා බාප් දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර. ධාරණය සඳහා සාරාංශය අංක 1. ඔබගේ උත්සාහය වේගවත් කර ගැනීමට නම් බාබාව සිහි කිරීමේ වාර්තාවක් තබා ගැනීම අනිවාර්ය වේ. කැඩපතින් සෑම දිනකම බලමින් මම මාගේ ඉතාමත් ආදරණීය බාබාව කොයිතරම් දුරට සිහි කරනවාද කියා පරීක්ෂා කර බලන්න. අංක 2. ඔබ ඉගෙනගෙන ඇති සෑම දෙයක්ම අමතක කර දමා නිශ්ශබ්ද වන්න. කිසිම දෙයක් කියන්න අවශ්‍ය නැහැ. බාබාව සිහි කරමින් ඔබගේ පාප දුරු කරගන්න. වරදානය ඔබගේ දෙතොලින් මෙන්ම මනසින්ද බාබා බාබා කියා පැවසීමෙන් මම පිළිබඳ අවධානය අවසන් කර සෑම අවස්ථාවකදීම සාර්ථකත්වයේ ප්‍රතිමූර්තියක් වේවා. එය විස්තර කරනවා වෙනත් ජීවාත්මයන්ගේ උනන්දුව සහ උද්‍යෝගයේ වැඩි කරන ඔය උපකරණ දරුවන් තුළ කිසිම විටක මම යන අවධානය නොතිබිය යුතුයි. එය මෙසේ නොවිය යුතුයි. මේ කළේ මමයි. නමුත් බාබා මාව උපකරණයක් බවට පත් කළා. මම වෙනුවට මගේ බාබා කියන්න මා මේ දේ සිදු කළා. මා මේ පැවසුවා. නොව නමුත් බාබා මාලවාය සිදු කළා. බාබාය සිදු කළා. එවිට ඔබ සාර්ථකත්වයේ ප්‍රතිරුවක් වෙයි. ඔබගේ මුවගින් වැඩියෙන් බාබා බාබා මතුරන තරමට ඔබට වැඩියෙන් තව බොහෝ දෙනෙක්ව බාබාට අයත් කිරීමට හැකි වෙයි. සියලු දෙනාගේම දෙතුළඟින් මෙය මතුවිය යුතුයි. සෑම අවස්ථාවකදීම මේ කෙනාගේ එකම සැලකිල්ල බාබා පමණයි. පාඨය සංගම යුගයේ ඔබගේ සිරුර මනස සහ ධනය වටිනා ලෙස භාවිතා කර ඔබගේ සම්පත් වැඩි කර ගැනීම සැබෑ නුවණක්කාරකමයි. ඕම් ශාන්තිේ.